FB ads දැම්මත් සේල්ස් එන්නේ නැද්ද? මෙන්න ඇත්තම හේතුව. කස්ටමර් කෙනෙක් ඔයාගේ FB page එකෙන් බයි නොකර යන්න ප්‍රධානම හේතුව මෙන්න. FB එකේ ඇඩ්ස් දැම්මත් සේල්ස් එන්නේ නැද්ද? කස්ටමර් ඔයාගේ පේජ් එකට එනවා. හැබැයි මුකුත් බයි කරන්නේ නැතුව යන්න යනවා නේද? ගොඩක් අය හිතන්නේ ඇඩ්ස් දැම්මාම විතරක් සේල්ස් එයි කියලා. හැබැයි කස්ටමර් කෙනෙක් ඔයාගේ පේජ් එකට ආවම මුලින්ම බලන්නේ පේජ් එකේ ලයික්ස්, ෆොලොවර්ස් සහ කොමෙන්ට්ස් තිබේද කියලයි. එන්ගේජ්මන්ට් නැති පේජ් එකක් දැක්කම කස්ටමර්ට ට්‍රස්ට් එක නැති වෙනවා. මෙන්න මේ සෝෂල් ප්‍රූෆ් එක තමයි බිස්නස් එකකට වැදගත්ම දේ. ඔයාගේ බිස්නස් පේජ් එකේ විශ්වාසනීයත්වය වැඩි කරගන්න අවශ්‍ය 100% safe followers, post likes, video views ආදී සේවාවන් අපි ඔබට ලබා දෙනවා. අඩුම මුදලකින් ඔයාගේ බිස්නස් පේජ් එක ප්‍රොෆෙෂනල් සහ ට්‍රස්ට්වර්දි තැනකට අරන් යන්න දැන්ම පුළුවන්. මාස ගාණක් බලන් ඉන්න ඕනේ නෑ. පැය 24කින් ඔයාගේ පේජ් එක නෙක්ස්ට් ලෙවල් එකට. ඔයාගේ බිස්නස් එකේ සේල්ස් වැඩි කරගන්න අදම අපිට WhatsApp message එකක් දාන්න. නැත්තම් පහළ තියෙන ලින්ක් එක ටච් කරන්න. අදම කොන්ටැක්ට් කරන මුල්ම පාරිභෝගිකයින් 10 දෙනාට ස්පෙෂල් ඔෆර් එකක් හිමි වෙනවා. බොහොම ස්තුතියි.